අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. අද අපි අරන් ආවිල්ලා තියෙන්නේ ඔයාලා හැමෝම මේ දවස්වල හොයන සුපිරි ගේමින් ෆෝන් එකක්. ඒ වගේම අද අපේ වීඩියෝ එකට එකතු වෙලා ඉන්නවා හිරුෂි අක්කා. අක්කම කියනවාද එහෙනම් අද අපි අරන් ඇවිල්ලා තියෙන ෆෝන් එක ගැන? ඔව් මල්ලි. අද අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ Tecno POVA 5 කියන සුපිරි ගේමින් ෆෝන් එක. ඔක්කොටම කලින් අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. ඔව්. අනිත් ෆෝන් වලින් වෙනස් වුණ වෙනස්ම අන්බොක්ස් එක්ස්පීරියන්ස් එකක් අපිට මෙන්න මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ඩිවයිස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. අපි එහෙනම් මේ කවරෙත් අයින් කරගෙනම බලමු. ගොඩක් ලස්සන ඩිසයින් එකක් වගේ. මං හිතන්නේ අපිට හම්බුන ෆෝන් අතරින් ලස්සනම ෆෝන් එක මෙන්න මේ POVA 5 එක තමයි. ෆෝන් එක ගැන කතා කරන්න කලින් අපි බලමු බොක්ස් එකත් එක්ක අපිට මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. මෙන්න මේ පියන මේ විදිහට අයින් කරගත්තාම උඩින්ම අපිට සිලිකන් බැක් කවර් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පොට් 45ක charging adapter එක ඒ වගේම C port charging cable එකත් හම්බෙලා තියෙනවා. අවසන් වශයෙන් මෙන්න මේ විදිහට අපිට ඉයර්ෆෝන් එකකුත් මේකේ තියෙනවා බලා ගන්න පුළුවන්. කාලෙකට පස්සේ අපිට full set unbox එකක් ඒ වගේම වෙනස්ම unbox experience එකක් අපිට මෙන්න මේ POVA 5 කියන ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන් වුණා. එහෙමනම් අපි මුලින්ම මේකේ ඩිසයින් එක පැත්තට යමු. ඊට කලින් අපි මේ ෆෝන් එක අඩුවට ගන්න පුළුවන් ෂොප් එක ගැනත් විස්තර ටිකක් කියලා ඉමු. ඉතින් ඔයාලට Nochchiyagama Smart Mobile shop එකෙන් මේ ෆෝන් එක රුපියල් 70000කට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අපිට වටිනා gift pack එකකුත් මෙන්න මේ ෂොප් එකෙන් ලබා ගන්න පුළුවන් වෙනවා. ඔයාලා ස්මාර්ට් මොබයිල් ෂොප් එකට යනවා නම් SL Night Power YouTube channel එක බලලා ආවේ කියන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ order එක online purchase කරන්න. මේ නම්බර් එකට කෝල් කරලා හරි මැසේජ් කරලා හරි ඔයාලට ඕන ෆෝන් එක ගැන විස්තර අහලා බැංක් එකට සල්ලි දාලා විස්තර ටික ෂොප් එකට ඇවලා ෆෝන් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වැඩි විස්තර description box එකේ අපි දාලා තියන්න. එහෙනම් ඊළඟට යමු අපි ෆෝන් එකේ ඩිසයින් එක ගැන බලන්න. අනිත් ෆෝන්ස් වලට සාපේක්ෂව මේකේ අපිට ටිකක් වෙනස් ෆීල් එකක් බලා ගන්න පුළුවන්. අද අපිට හම්බෙලා තියෙන්නේ මෙන්න මේ ෆෝන් එකේ බ්ලැක් කලර් එක. ඊට අමතරව මේකේ බ්ලූ, ගෝල්ඩ් සහ ෆ්‍රී ෆයර් එඩිෂන් කියලා කලර්ස් වලින් අපිට මෙන්න මේ ෆෝන් එක බලා ගන්න පුළුවන්. හැබැයි ලංකාවේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ කලර් එක විතරයි. මේකේ බැක් එකේ අපිට ලස්සන ග්ලොසි ෆිනිෂ් එකක් බලා ගන්න පුළුවන්. ඒ නිසා ඇඟිලි සලකුණු අතේ තියෙන කුණු දූවිලි ඉක්මනින්ම මේකේ අල්ලන්න බලනවා. ඒ වගේම මේකේ මෙන්න මේ කැමරා අයිලන්ඩ් එකත් ටිකක් වෙනස් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක බැක් එකෙන් වෙන්නුණු බ්ලැක් කලර් එකකින් අපිට බලා ගන්න පුළුවන්. ඒකත් මං හිතනවා මෙන්න මේ ෆෝන් එකට ප්‍රීමියම් ලුක් එකක් දෙන්න ගොඩක් උදව් වෙනවා කියලා. ෆෝන් එකේ පහලින් Tecno logo එක බලා ගන්න පුළුවන් වගේම මේකේ ෆ්‍රේම් එක box look එකකින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ ප්‍රයිස් එකට සෑහෙන හොඳ ප්‍රීමියම් ලුක් එකක් වගේම 3D ලුක් එකකුත් මෙයාලා දීලා තියෙනවා. ඒ වගේම ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ගොඩක් ලස්සන ඩිසයින් එකක් එක්ක මේ Tecno POVA 5 ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි යමු ඔයාලා හැමෝම බලන් ඉන්න මේකේ බැක් කැමරා එක පැත්තට. මේකේ අපිට ඩුවල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකේ අපිට මෙගාපික්සල් 50ක වයිඩ් සෙන්සර් එකක් සහ අනික AI කැමරා එකක් විදිහට තමයි තියෙන්නේ. බැක් කැමරා එක ගත්තාම අපිට මෙන්න මේ වගේ ඔප්ෂන් ගණනාවක් යටතේ ෂූට් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙන්න මේ ස්කයි ෂොප් ඔප්ෂන් එක මාරම වටිනවා. ඔව්. ඒකෙන් අපිට පුළුවන් අපි ගන්න ෆොටෝ එකක මෙන්න මේ විදිහට අහස පේනවා නම් ඒ අහස මෙන්න මේ විදිහට විවිධ අහසවල් වලට වෙනස් කරගන්න. අපි ෂූට් කරන ෆොටෝ එකක් ගත්තම ඔයාලටම පේනවා ඇති හැම ෆොටෝ එකකම සාමාන්‍ය මට්ටමක හොඳ කලර් එකක්, ඩයිනමික් රේන්ජ් එකක්,
හොඳ කන්ස්ට්‍රක්ෂෝ එකක් සහ හොඳ AI ප්‍රොසෙස් එකක් අපිට බලා ගන්න පුළුවන් කියලා. මේක ගේමින් ෆෝන් එකක්නේ. ඒ නිසා අපිට මීට වඩා ලොකු ප්‍රෆෝමන්ස් එකක් නම් බලාපොරොත්තු වෙන්නත් බෑ ඉතින්. ඔව් ඒක ඇත්ත. අපි වීඩියෝ එකක් ෂූට් කරනකොට 2K 30 fps වලින් තමයි ෂූට් කරන්න පුළුවන් වෙන්නේ. ඒකත් සාමාන්‍යයෙන් හොඳ මට්ටමක තියෙනවා කියලා ඔයාලට මෙන්න මේ සාම්පල් ටික බැලුවාම තේරුම් ගන්න පුළුවන් වෙයි. එහෙමනම් දැන් අපි යමු ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරා එක ගැන බලන්න. ඒක අපිට මෙගාපික්සල් 8කින් බලා ගන්න පුළුවන් වගේම මෙන්න මේ විදිහට ෆ්ලෑෂ් ලයිට් පහසුකමත් මේකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ෆ්‍රන්ට් ෆ්ලෑෂ් එක විදිහට ඩිස්ප්ලේ එක උඩින් ෆ්ලෑෂ් ලයිට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔව් ඒ වගේම මේකෙනුත් අපිට සාමාන්‍ය මට්ටමක ෆොටෝ එකක් ෂූට් කරගන්න පුළුවන්. වීඩියෝ කරද්දී 2K 30 fps වලින් ෂූට් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට ගත්ත සාම්පල් වීඩියෝස් ටිකක්. ඊට පස්සේ අපි බලමු මේකේ ඩියුරබිලිටි එක ගැන. මේකේ බෑක් එක ගත්තම ලස්සන 3D ලුක් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් ෆිනිෂ් එකක් තමයි අපිට මෙන්න මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වුණාට ග්ලාස් ෆිනිෂ් එකක් විදිහට තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ ෆ්‍රේම් එකත් සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා මේක වට ගන්නේ නැතුව අනිවාර්යයෙන්ම ඔයාලා බෑක් කවර් එකක් යූස් කරන්න ඕනේ. ඒකත් මේ වගේ ට්‍රාන්ස්පේරන්ට් එකක් තමයි. ඔව්. නැත්තම් මේ ලස්සන ඩිසයින් එකෙන් අපිට වැඩක් ගන්න බැරි වෙනවා. ඔව්. මෙහෙම එකක් යූස් කරන්නේ නැත්තම් මේක අරගෙන තේරුමකුත් නෑ ඔයාලා. ඊට අමතරව මේකේ water and dust resistant පහසුකමක් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේක තෙමන්න එහෙම නැතුව යූස් කරන්න ඔයාලා. හැබැයි බැරි වෙලාවත් මේකට වතුර ගිහිල්ලා මොකක් හරි කේස් එකක් ගියොත් මේ ලෝකේ කිසිම තැනකින් ඔයාලට වොරන්ටි ලබා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේත් නැහැ. ඊට පස්සේ අපි යන්නේ ෆෝන් එකේ button and ports පැත්තට. මේකේ උඩින්ම අපිට බලා ගන්න පුළුවන් second speaker එක. ඊට පස්සේ right side එකේ පුරුදු විදිහට power button එක වගේම volume key එක අපිට බලා ගන්න පුළුවන්. මේ power button එකේම අපිට fingerprint sensor එකත් බලා ගන්න පුළුවන්. ෆෝන් එක යටින් අපිට බලා ගන්න පුළුවන් main microphone එක, Type C charging port එක, 3.5mm audio port එක සහ main speaker එක. අපි මේකෙන් ගේම් ගහද්දී වීඩියෝ බලද්දී හොඳ ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් අපිට මෙන්න මේ ෆෝන් එකෙන් ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි wireless විදිහට hi-res ලගේ සුපිරිම සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට අපි යන්නේ මෙන්න මේකේ SIM slot එකට. ඒකේ අපිට මේ විදිහට SIM දෙකක් සහ එක SD කාඩ් එකක් යූස් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි බලමු මේ ෆෝන් එකේ size and weight එක ගැන. මේක අපිට මිලිමීටර් 168.6ක දිගකිනුත් මිලිමීටර් 76.6ක පළලකිනුත් thickness එක මිලිමීටර් 9කින් වගේම ග්‍රෑම් 219.4ක බරකින් ටිකක් බර නම් වැඩි වගේ. ඔව් ගොඩක් වෙලා මේක අතේ තියාගෙන ඉන්න නම් ටිකක් අමාරු වෙයි. ඊට පස්සේ අපි මේකේ ඩිස්ප්ලේ එක ගැන ටිකක් බලමු. මේකේ ඩිස්ප්ලේ එක විදිහට අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.78ක IPS LCD පැනල් එකක්. ඒ වගේම හොඳටම ඉරේලිය තියෙන වෙලාවකදී වුණත් මෙන්න මේ වගේ සාමාන්‍ය හොඳ බ්‍රයිට්නස් එකක් අපිට මෙන්න මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වුණාට ඒක එච්චර වැදගත් නෑ. මොකද කියනවා නම් මේක ගේමින් ෆෝන් එකක් නේ. මොකද අපි අවුවේ ඉඳගෙන ගේම්ස් ප්ලේ කරන්න යන්නේ නෑනේ. ඒ වගේම 120Hz refresh rate එකකුත් අපිට මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. ඒක ඇඩැප්ටිව් විදිහට වැඩ කරන නිසා බැටරි ලයිෆ් එකටත් ඒක සෑහෙන වටිනවා. ඒත් එක්කම මේකට 1080 ගුණ කිරීම 2460ක රෙසලූෂන් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට හොඳ කලර්ස් වගේම හොඳ ස්මූත්නස් එකක් මේ ඩිස්ප්ලේ එකකින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යමු අපි මේකේ තවත් වැදගත්ම ඔප්ෂන් එකක් වෙන බැටරි එක පැත්තට. අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මිලි ඇම්පියර් හව 6000ක බැටරි එකක්. මේ ෆෝන් එකට ලැබිලා තියෙන තවත් හොඳ ඔප්ෂන් එකක් විදිහට මෙන්න මේ ෆෝන් එකේ බැටරි එක අපිට බලා ගන්න පුළුවන්. මෙයාලා කියන විදිහට නම් මේක පැය 30ක් එක දිගට කෝල් ගන්න, පැය 11ක් ගේම්ස් ප්ලේ කරන්න, පැය 14ක් එක දිගට වීඩියෝ බලන්න සහ පැය 18ක් Facebook යූස් කරන්නත් පුළුවන්ලු. හැබැයි මේ කියන විදිහටම ඔයාලට කරන්න බැරි වුණත් මීට ආසන්න කාලවලින් ඔයාලට මේක යූස් කරගන්න පුළුවන් වෙයි. ඔයා හෙවි යූසර් කෙනෙක් නෙවෙයි නම් ෆෝන් එක එකපාරක් charge කරාට පස්සේ දවස් 2කමාරක් විතර ෆෝන් එක යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේකට හම්බෙලා තියෙන මිලි ඇම්පියර් 6000ක බැටරි එක charge කරගන්න අපිට හම්බෙලා තියෙනවා
වොට් 45ක චාර්ජිං ස්පීඩ් එකක්. බැටරි පර්සන්ටේජ් එක 0 ඉඳන් 100 වෙනකන් චාර්ජ් වෙන්න විනාඩි 40ක වගේ කාලයක් තමයි යන්නේ. ඒ වගේම වොට් 10ක රිවර්ස් චාර්ජිං ස්පීඩ් එකකුත් අපිට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ ෆෝන් එකෙන් තව ෆෝන් එකක් චාර්ජ් කරගන්න. ඊට පස්සේ අපි යමු මේකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරන්න. මුලින්ම කිව්වා වගේ ප්‍රයිස් එකට හොඳ පර්ෆෝමන්ස් තියෙන ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. මේක අපිට 8GB RAM එකක් වගේම මෙන්න මේ RAM එක තව GB 8කින් අපිට එක්ස්ටෙන්ඩ් කරගෙන 16GB RAM එකක් යූස් කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම 256GB ස්ටෝරේජ් එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. මේක අපිට MediaTek Helio G99 කියන chipset එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ෆෝන් එක ගද්දි මට හම්බුනේ Android 13 එක්ක iOS 13 අප්ඩේට් එක. ඒ වගේම කිසිම ලැග් එකක් නැති ගොඩක් හොඳ අලුත් ඔප්ෂන් එකතු වුණ OS එකක් විදිහට අපිට මෙන්න මේක බලා ගන්න පුළුවන්. එහෙමනම් අපි මේ අලුත් ඔප්ෂන්ස් ටික ගැන කතා කරගෙන ඉමු. හැබැයි මෙතනදී හැම ලොකු විස්තරයක් නම් අපි මෙතනදී කරන්නේ නැහැ. මොකද එහෙම වුණොත් මේ වීඩියෝ එක තවත් සෑහෙන්න දික් වෙන්න පුළුවන් නිසා. මුලින්ම අපිට ෆෝන් එකේ බැටරි එක මැනේජ් කරගන්න පුළුවන්. බැටරි ලැබ් කියන ෆීචර් එක ලැබිලා තියෙනවා. කෝල් එකක් එද්දි මේ විදිහට ආන්සර් කරන්න කට් කරන්න පුළුවන්. ලොක් ස්ක්‍රීන් එකේදී මේ විදිහට අකුරු වලින් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ගේම් ගහන්නම ගේමින් මොඩ් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් වෙනස් ඔප්ෂන්ස් මේ ෆෝන් එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඒ නිසා අපි ඔක්කොම වෙනම විස්තරාත්මක වීඩියෝකින් අරන් එන්නම් ඔයාලට. එහෙමනම් අපි මේකේ ෆින්ගර්ප්‍රින්ට් එක සහ ෆේස් අන්ලොක් එක ගැන බලමු. මේකේ ෆින්ගර්ප්‍රින්ට් එක ඔයාලට පේනවා ඇති. ගොඩක්ම හොඳ ස්පීඩ් එකකින් මෙන්න මේ විදිහට වැඩ කරනවා. ඒ වගේම පවර් බටන් එක ප්‍රෙස් කරන්නේ නැතුව මෙන්න මේ විදිහට ඇඟිල්ල තිබ්බ ගමන්ම ෆෝන් එක අන්ලොක් කරගන්න පුළුවන්. ඉතින් මේක අපිට හරිම පහසුයි. ඒ වගේම ෆේස් අන්ලොක් එකත් මේ විදිහට සෑහෙන හොඳ ස්පීඩ් එකකින් වැඩ කරනවා ඔයාලට පේනවා ඇති. ඒ නිසා කිසිම අවුලක් නැතුව මේ ක්‍රම දෙකෙන් ඔයාලගේ ෆෝන් එක ගොඩක් හොඳ ස්පීඩ් එකකින් අන්ලොක් කරගන්න පුළුවන්. හරි එහෙනම් මේ ටික තමයි අපිට මෙන්න මේ ෆෝන් එක ගැන කතා කරන්න තියෙන්නේ. මේක යූස් කරද්දී අපිට ආව ගැටලු සහ මේ ගැන අපි අදහසක් කියන්න. මේක යූස් කරද්දී අපිට නම් කිසිම ගැටලුවක් ආවේ නැහැ ඇත්තටම. හැබැයි මේකට ඇඩ්ඩුනා නම් හොඳයි කියලා හිතෙන ඔප්ෂන් ටිකක් අපි කියන්න. බොඩි එක ඇලුමිනියම් හරි ග්ලාස් වලින් හරි තිබ්බනම් කැමරා එක තව ටිකක් ඉම්ප්‍රූව් වුණා නම් හොඳයි අපිට හිතෙන විදිහට. අනිත් හැමදේම ගෙවන ගානට හොඳටම වටිනවා. ඒ වගේම තමයි රුපියල් 70,000කට ගන්න තියෙන හොඳම ගේමින් ෆෝන් එකක් මේක. හරි එහෙනම් ආයෙත් මතක් කරනවා ඔයාලට මේ ෆෝන් එක ගොඩක් හොඳ විශ්වාසදායකව ගිෆ්ට් පැක් එකක් එක්ක මිලදී ගන්න පුළුවන්. අපේ නොච්චියාගම ස්මාර්ට් මොබයිල් එක හරහා ඒ වගේම කතා කරද්දි කියන්න ඔයාලා අපේ channel එකකින් ආවේ කියලා. හරි එහෙනම් අලුත්ම ගේමින් ෆෝන් එකක් ගන්න හින දැක දැක හිටිය ඔයාලට අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. ඒ වගේම මේ වීඩියෝ එකේ ඔයාගේ අදහසක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ තවත් බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න මෙන්න මේ bell icon එකත් ඕන් දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram WhatsApp group සමග සම්බන්ධ වෙන්න සහ මගේ personal WhatsApp account එක සහ Telegram account එක හරහා මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු ඕනම දෙයක් මෙන්න මේ මගේ contact details හරහා මාත් එක්ක කතා කරගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න නැත්තම් මෙන්න මේ වීඩියෝ ටිකත් එහෙනම් ඔයාලා බලන්න.